සුබ දවසක් සියලුම දෙනාට. අද අපි කතා කරන්නේ මෙටා ආයතනය. එහෙමත් නැත්නම් අපි හැමෝම දන්න Facebook, Instagram වගේ යෙදුම් වල මව් සමාගම වෙච්ච මෙටා සමාගමෙන්ම අලුතෙන්ම ඉදිරිපත් කරපු මෙටා ට්‍රෙඩ්ස් කියන යෙදුම ගැන. මේ යෙදුම සම්පූර්ණයෙන්ම අපිට බැලුව ගමන් පේන්නේ Twitter වගේ. මොකද මේක හදලා තියෙන්නේ Twitter වල අලුත් වෙනස්කම් එක්ක වෙනත් ඒකට ආදේශක යෙදුම් හොයන පරිශීලකයන්ට යොදා ගන්න පුළුවන් ඇප් එකක් විදිහට තමයි මේක ගොඩක් වෙලාවට වැඩි දියුණු කරලා තියෙන්නේ. මෙටා ආයතනය වගේම Twitter ආයතනය අතර තියෙන තරඟකාරී බව නිසාම තමා අපිට මේ ඇප් එක දැන් මේ එළි දක්වලා තියෙන්නේ මෙයාලා. එතකොට අපිට තාම මේකේ account එකක් හදන්න දෙන්නේ මෙටා ආයතනය මගින්ම තියෙන Instagram හරහා පමණයි. හරි. අපි දැන් බලමු කොහොමද කියලා account එකක් හදන්නේ මේකේ. මුලින්ම මම යනවා Play Store වලට. හරි. Play Store ගිහිල්ලා මම මෙතන search bar එකේ search කර ගන්නවා trades කියලා. හරි. හරි. ඊට පස්සේ මේ උඩින්ම මට search result එකේ එනවා trades ගැන. trades කියන යෙදුම. හරි. මම දැන් මේක install කරනවා. හරි. ඔන්න මම install වෙන්න දැම්ම මේක. තාම හරි. ඔන්න installing process එක පටන් ගත්තා. අපි බලමු කොහොමද කියලා මේක install කරලා මේකේ account එකක් හදන්නේ. හොඳට මතක තියාගන්න දැනට අපිට මේකේ accounts එකක් හදන්න දෙන්නේ Instagram හරහා පමණයි. ඒ හින්දා ඔයාලා ඉස්සරලාම මේ Threads වල account එකක් හදන්න කලින් Instagram account එකක් හදලා තියෙන්න ඕන. තව ඉස්සරහට වෙනත් පහසුකම් ඒවි කියලා බලාපොරොත්තු වෙනවා. දැනට මෙටා ආයතනයේ Instagram හරහාම පමණයි මේකට අපිට access ගන්න පුළුවන්. හරි. ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් අපිට බලන්න පුළුවන් ඇප් එකේ ඉන්ස්ටෝලින් ප්‍රොසෙස් එක තියෙනවා. තාමත් ඉන්ස්ටෝල් වෙනවා. ඒ වගේම මේ යෙදුම බොහොම කෙටි කාලයක් තුල මිලියන 10කට වඩා වැඩි පිරිසක් භාගත කරලා තියෙනවා. අපිට මෙතන ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ අදාළ ස්ක්‍රීන්ෂොට් උත් අපිට බලා ගන්න පුළුවන්. ඉතාම කෙටි කාලයක් තුල මේක ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. එම නිසාම Twitter ආයතනය විසින් මේක Twitter යෙදුමේම ක්ලෝන් කොපියක් එහෙම නැත්නම් ඒකේ කොපියක් විදිහට මේ වන විට නඩු පැවරීමක් කරලා තියෙනවා. හරි. දැන් මේක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි ඉන්ස්ටෝල් උත් වෙලා මම දැන් මේක ඕපන් කරනවා. හරි. ඔයාලට බලන්න පුළුවන් Instagram වගේම තමයි මේක ඕපන් වෙන්නේ. මම දැන් මේක කට් කරනවා. හරි. මේ තමයි අපිට මේකේ ලොගින් වෙන්නේ. මම දැන් මේක කට් කරා. හරි. මම දැන් යනවා Instagram වලට. හරි. මේකත් threads වගේම තමයි ඔයාලට බැලුව ගමන් පේන්නේ. ඒ වගේම තමයි මේකේ ලෝඩින් වීමත් වෙන්නේ. හරි. මම Instagram එකට ආවා. හරි. මම මගේ ෆීඩ් එකේ උඩ පල්ලෙහා ගියා. ඔන්න මගේ account එකට මම ගියා. බලන්න මගේ account එකේ නම. මේ පරිශීලක නාමෙම තමයි මේ විදිහටම threads එකටත් ගණන්නේ. හරි. මම ඔන්න දැන් ඒක කට් කරා. මම ආයෙ යනවා threads වලට. හරි. මෙන්න මගේ නම තියෙනවා. ඔන්න දැන් මං ඒ නමින්ම threads ගිණුමක් හදනවා. හරි. Instagram වගේම ලෝඩ් වුණා අලුතෙන් අපේ යෙදුම threads එක. තාම ලෝඩින් වෙනවා අපේ පළවෙනි වතාවට. හරි. ඔන්න අපිට ලෝඩින් වුණා threads යෙදුමේ ෆීඩ් එක. දැන් මට මේක Facebook Instagram වගේම පල්ලෙහාට යන්න පුළුවන්.
ෆීඩ් එක මම පල්ලෙහාට කරනවා. ඒ වගේම දැනට මේ වෙනකොට ෆීඩ්ස් account හදපු මේ මේ ෆීඩ් එකේ තියෙනවා දැනට ට්‍රේඩ්ස් account හදපු ඒ වගේ මේ ශ්‍රී ලංකාවේ ට්‍රෙන්ඩින් වගේ ආපුවා. හරි මේ තමයි මම පළවෙනි වතාවට ලොගින් වුණ ගමම්ම මට පෙන්නන දේවල්. මේ වෙනකොට මේ ට්‍රේඩ්ස් account හදලා ඉවරයි. හරි මට පුළුවන් මෙතනින් ගිහිල්ලා අලුතෙන් ට්‍රේඩ්ස් එකක් ක්‍රියේට් කරන්න. ඒ වගේම ඇටච් කරන්න පුළුවන් මට ඔතන එතනම පල්ලෙහා තියෙන ඇටච් අයිකන් එකෙන්. හරි. ඇටච් අයිකන් එක මගේ ගැලරියට ඇක්සස් දෙන්න ඉල්ලනවා. මම දැනට දෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ පල්ලෙහාම පුළුවන් අපිට අපේ ට්‍රේඩ්ස් පෙන්වන්නේ කාටද කියලා මේ විදිහට මෙතනින් අ, තෝරගන්න. හරි. මම දැන් මේ ට්‍රේඩ්ස් එකක් දාන්නේ නැහැ. මම මේක කට් කරනවා. හරි. ඒ වගේම මෙතනින් පුළුවන් අපිට අපේ ෆලෝවර්ස්ලා හෝ අපි ෆලෝවින් කරන කට්ටිය බලන්න. ඒ වගේම මේ ෆලෝවින් රික්වෙස්ට් මෙතන පෙන්නනවා. හරි. මම මෙතනින් කිහිපයක් ඔයාලට පෙන්වන්න කන්ෆර්ම් කරනවා. හරි. මම දැන් මෙතනින් ආව මගේ account එකට ඔයාලට පේනවා ඇති මම ෆලෝ කරපු ගාන මං අතන ෆලෝවින් මේ ඇක්සෙප්ට් කරපු ගාන මට මෙතන පෙන්නනවා. අර නමම තමයි මට මගේ එඩිට් කරන්න පුළුවන් ප්‍රොෆයිල් එක. Instagram එකේම මගේ නමම තමයි. ඊට පස්සේ මට සර්ච් ෆීල්ඩ් එකක් තියෙනවා. මම මෙතන සර්ච් කරනවා. මම ඩයලොග් කියලා සර්ච් කරනවා. බලමු අපි දැනට හදලාද කියලා. හරි. එයාලා මේ වෙනකොටම ට්‍රේඩ්ස් account එකක් හදලා තිනවා. හරි. මේ වගේ තමයි මගේ ෆීඩ් එක පෙන්වන්නේ. හරි.